අයිබෝවන් වෙනද වගේම Cakenshapes YouTube channel එකට ඔයාලව ගොඩාක් ආදරයෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ giant cupcake එකක් crown එකක් එක්ක මේ විදිහට ඩෙකොරේට් කරගන්න හැටි. ඉතින් මම giant cupcake එකක් කොහොමද silicone mold එකක් භාවිතා කරලා බේක් කරගන්නේ කියලා මීට කලින් වීඩියෝ එකක් කළා. ඒ වීඩියෝ එක මම description box එකේ දාන්නම් ඔයාලට බලා ගන්න. ඉතින් මේ කේක් එකේ බර කිලෝ 1යි. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ කේක් එක ලස්සනට ඩෙකොරේට් කරගන්නේ කියලා. කේක් එක ඩෙකොරේට් කරන්න දවසකට විතර කලින් තමයි මම මේ විදිහට crown එක හදාගන්නේ. ඉතින් මේ fondant එකට මම ටයිලෝස් ස්වල්පයක් ඇඩ් කරලා තියෙන්නේ. මතක ඇතුව crown එක හදනකොට ඔයාලා ටයිලෝස් ඇඩ් කරන්න ඕනේ. crown එක විතරක් නෙමෙයි ඕනම ටොප එකක් හදනකොට ටයිලෝස් අනිවාර්යයෙන්ම ඇඩ් කරන්න. ඉතින් දැන් මට අවශ්‍ය විදියට crown එකක් මේ විදියට කොලයක කපාගෙන fondant එකට තියලා මේ වගේ කපා ගන්නවා. මේ crown එකේ දිග අඟල් 6ක් වගේ තමයි මම අරගෙන තියෙන්නේ. ඒ වගේම උස අඟල් 4ක් විතර වෙනවා. ඉතින් මම crown එකේ දිගට වඩා අඟල් 2ක් විතර වැඩිපුර තියලා කපා ගන්නවා. පස්සේ මට අවශ්‍ය ප්‍රමාණයට ඒක කපා ගන්නවා. දැන් crown එකේ උඩ තියෙන කොන් වලින් මට අවශ්‍ය ප්‍රමාණයට මේ වගේ කපාගෙන ඒ කොන් ටික හොඳින් මම නීට් කරගන්නවා. ඊට පස්සේ මේ විදියට මට අවශ්‍ය ප්‍රමාණය බලලා වැඩිපුර කොටස් ටික කපා ගන්නවා. දැන් මම වතුර ටිකක් හරි edible glue ටිකක් හරි ගාලා මේ විදියට කොන් දෙක අලව ගන්නවා. දැන් අපි මේ crown එක හොඳින් වේලා ගන්න ඕනේ. ඉතින් ඔයාලට මේ crown එක මැදින් පොඩි බෝතලයක් තියලා උනත් හොඳට crown එක වේලා ගන්න පුළුවන්. ඉතින් අද මට මේ crown එකේ size එකට බෝතලයක් නැහැ. ඒක නිසා මම මේ විදියටම crown එක වේලා ගන්නවා. ඒ වගේම මට මේ වගේ චූටි මල් කීපයකුත් ඕන වෙනවා. ඒක නිසා මම චූටි මල් ටිකකුත් කපා ගත්තා. දැන් මම crown එක හොඳින් වේලුණාට පස්සේ edible dust එකෙන් කලර් කරගන්න යන්නේ. ඉතින් මම දැන් edible dust එකට මේ වගේ lemon essence පොඩ්ඩක් භාවිතා කරනවා. ඉතින් ඕනම clear essence එකක් ඔයාලට මේ edible dust එකට භාවිතා කරන්න පුළුවන්. rose water, vodka, clear vanilla ඕනම මේ වගේ clear essence එකක් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. ඉතින් දැන් මම මේ විදියට සම්පූර්ණ crown එකම කලර් කරගන්නවා. මේ විදියට gold color එකෙන් මම එක සැරයයි ගාගන්නේ. ඉතින් ඔයාලට පාට අඩුයි කියලා හිතෙනවා නම් එක සැරයක් ගාලා crown එක ටිකක් වේලෙන්න තියලා දෙවෙනි coat එකත් ඔයාලට ගා ගන්න පුළුවන්. මේ විදියට මම මල් ටිකත් gold color එකෙන්ම කලර් කරගන්නවා. ඊට පස්සේ මේ ටික ඔක්කොම මම හොඳින් වේලෙන්න තියා ගන්නවා. පැය භාගයක් විතර crown එකයි මල් ටිකයි වේලුණාට පස්සේ මම මේ විදියට මල් ටික crown එක වටේට අලව ගන්නවා. ඊට පස්සේ නම්බර 1 මේ විදියට කපාගෙන මම crown එක මැදින් අලව ගන්නවා. ඉතින් මේ විදියට මම crown එක හදලා ඉවර කරගත්තා. එහෙනම් අපි බලමු කොහොමද කේක් එක ඩෙකොරේට් කරගන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ 1 kg වලින් මම හදාගත්ත cupcake එක. ඉතින් ඔයාලට මම කලින් මේ විදියට කොහොමද cupcake එකක් බේක් කරගන්නේ කියලා වීඩියෝ එකක් කළා. ඉතින් ඒ වීඩියෝ එකේ link එක මම පහත description box එකේ දාන්නම් ඔයාලට බලා ගන්න. දැන් මම කේක් එක crumb coat කරලා ශීතකරණයේ යට කොටසේ පැයක් විතර තියලා තමයි දැන් එළියට අරගෙන තියෙන්නේ. පැය කාලක් විතර ගියාට පස්සේ තමයි මම කේක් එක fondant වලින් cover කරන්නේ. ඊට පස්සේ මම අඟල් 4ක් විතර උස
දිග ෆොන්ඩන්ට් තීරුවක් මේ විදියට කපා ගත්තා. දැන් රෝලින් පින් එක ආධාරයෙන් මම මේ විදියට මේ ෆොන්ඩන්ට් තීරුව රෝලින් පින් එකට ඔතා ගන්නවා. එතකොට ඉතා ලේසියෙන්ම අපිට ෆොන්ඩන්ට් එක කේක් එකට දාගන්න පුළුවන්. ඉතින් දැන් මම මේ විදියට ෆොන්ඩන්ට් එක කේක් එක වටේට අලව ගන්නවා. ඊට පස්සේ මම මේ විදියට කේක් බෝඩ් එක කවර් කරගෙන හොඳින් නීට් කරගත්තා. දැන් මට ඕන වෙනවා හීනියට කපාගත්ත ෆොන්ඩන්ට් තීරු කීපයක්. ඉතින් මුලින්ම මම කේක් එකේ තියෙන කෝන් ෆ්ලවර් ටික මේ විදියට වතුර ටිකක් ආධාරයෙන් පිරිසිදු කරගන්නවා. ඊට පස්සේ එක සමාන දොරින් මේ ෆොන්ඩන්ට් තීරු ටික මම කේක් එක වටේට අලව ගන්නවා. දැන් එක සමානව හදාගත්ත ෆොන්ඩන්ට් බෝල ටිකක් ආධාරයෙන් කේක් එකේ යට කොටස මම මේ විදියට කවර් කරගන්නවා. දැන් මම කේක් එකේ උඩ කොටස අයිසිං වලින් ඩෙකොරේට් කරගන්න යන්නේ. මම භාවිතා කරන්නේ 1M නොසල් එක. ඒ වගේම විල්ටන් පින්ක් එක තමයි මම අද භාවිතා කරන්නේ. ඉතින් මේ විදියට මම කේක් එකේ උඩ කොටස සම්පූර්ණයෙන්ම රොසෙට් එකෙන් කවර් කරගන්නවා. මේ විදියට කේක් එකේ උඩ කොටස මම සම්පූර්ණයෙන්ම රොසෙට් එකෙන් ඩෙකොරේට් කරලා ඉවර කරගත්තා. ඊට පස්සේ මම හදාගත්ත ක්‍රවුන් එක මේ විදියට කේක් එක උඩින් තියලා මම ඩෙකොරේට් කරලා ඉවර කරගන්නවා. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකෙනුත් ඔයාලට ඉගෙන ගන්න යම්කිසි දෙයක් තියෙන්න ඇති කියලා විශ්වාස කරනවා. ඒ වගේම ඔයාලා වගේ කේක් ඩෙකොරේට් කරන්න ඉගෙන ගන්න කැමති යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් ඉතින් අදට මේ වීඩියෝ එකෙන් මම සමුගන්නවා. නැවතත් මේ වගේම වීඩියෝ එකකින් ඔයාලව හමු වෙන බලාපොරොත්තු වෙන්. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.